අන්ඩර් අයි ඩාර්ක්නස්, අන්ඩර් අයි පෆ්නස් නිසා ඔයාගෙත් වයසට වඩා වයස පෙනුම පේනවා. ස්කින් එකට කිසිම එළියක් නෑ. මේ ප්‍රශ්නේ තියෙනවා නම් මේ ප්‍රොඩක්ට් එක ඔයාට. මේ තියෙන්නේ Medicube brand එකේ Kojic Acid Turmeric Vita Eye Gel Serum එක. Kojic Acid, Turmeric, Vitamin C, caffeine තමයි මේ ප්‍රොඩක්ට් එකේ මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට තියෙන්නේ. මේන් ෆෝර් ඉන්ග්‍රීඩියන්ට්ස් නිසා under eye darkness, under eye puffiness එකත් එක්කම අපේ ස්කින් එකේ තියෙන ඒජින් ඉෆෙක්ට්ස් කන්ට්‍රෝල් කරගන්නත්, ඒ කියන්නේ ෆයින් ලයින්ස්, රින්කල්ස්, එතකොට වෙන මේ නෙක් එකේ අපේ එන ඒජින් ඉෆෙක්ට්ස්, ඒ වගේ දේවල් කන්ට්‍රෝල් කරන්නත් මේ ප්‍රොඩක්ට් එක අපිට ගොඩාක් උදව් කරනවා. ඒත් එක්කම මගේ නම් අන්ඩර් අයි ඩාර්ක්නස් ඇත්තටම නැහැ. හැබැයි මම මෙන්න මේ විටා අයි ජෙල් සීරම් එක යූස් කරනවා. මට හොඳ අයි කෙයාර් රූටීන් එකක් තියෙන නිසා කොච්චර නිදි මැරුවත් අපේ ඇස් කොච්චර ටයර්ඩ් වුණත් අපි මොනිටර්ස් දිහා බලන් ඉඳලා ඩිවයිසස් දිහා බලන් ඉඳලා අපි පාඩම් කරලා අපේ අයිස් කොච්චර ටයර්ඩ් වුණත් අපි අයි සීරම් එකක් පාවිච්චි කරනවා නම්, අයි පැච් යූස් කරනවා නම්, අපි හොඳ අයි කෙයාර් රූටීන් එකක් මේන්ටේන් කරනවා නම් අපිට අර මං කියපු ඩිසීසස් හැම දෙයක්ම කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ටත් Medicube brand එකේ මෙන්න මේ අයි ක්‍රීම් එක carbeauty.lk අපේ වෙබ්සයිට් එකෙන් පර්චේස් කරන්න පුළුවන්.